How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්න ආවා. මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් දැන් අද අපි කරන්නේ තුන්වෙනි පාඩම. ඉතින් අදත් මගේ යාළුවන්ට පුළුවන් මේ ටෙලිෆෝන් කන්වර්සේෂන්ස්. ඒ කියන්නේ අපි ටෙලිෆෝන් එකෙන් කතා කරනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්න ඒ වගේම ඒවට උත්තර දෙන්න පුළුවන් විදි ඉගෙන ගන්න. ඉතින් අදත් මම අලුත් දේවල් ටිකක් උගන්වන්න යනවා. ඉතින් ඊට කලින් කියන්න ඕනේ කාට හරි අර මගේ ගිය අවුරුද්දේ ස්පෝකන් ඉංග්‍රීසි ඒ පාඩම් මාලාව බලන්න ඕන නම් දැන් මගේ යාළුවන්ට මේ උඩින් බලන්න පුළුවන්. ඉතින් ඒකට ගිහිල්ලා අනිවාර්යයෙන්ම ඒ පාඩම් 95 බලන්න 100%ක් නොමිලේ හැම දෙයක්ම. ඉතින් ඔන්න ඕකත් මම පොඩ්ඩක් මතක් කරනවා. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනය මුල ඉඳන් උගන්වන්න ඕන නම් තමන්ටම ගෙදර ඉඳන් ඒකට මගේ නංගි කරන channel එක තියෙනවා Real Start Kids. අනිවාර්යයෙන්ම ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම මේ දේවල් ටික උගන්වන්න පුළුවන්. ඒ කියන්නේ එයාලට අවශ්‍ය පොඩි දේවල් කොහොමද ඉංග්‍රීසි කතනය පටන් ගන්නෙ මොනවද එයාලත් එක්ක කතා කරන්න ඕනේ. ඉතින් ඒක අපි කියලා දෙන්නේ ඒ Real Start Kids කියන channel එකේ මගේ නංගි කියලා දෙන්නේ දෙමව්පියන්ට කොහොමද තමන්ගේ දුව පුතා එක්ක කතා කරන්න කියලා. ඒ කියන්නේ පොඩි දේවල් අනිවාර්යයෙන්ම ඒ channel එකත් බලන්න. ඉතින් ඒ වගේම කාට හරි grammar ඉගෙන ගන්න ඕන කවුරු හරි මේ O level වලට ඒ වගේම A level විභාග වලට ඒ කියන්නේ ඉංග්‍රීසි විභාග වලට සූදානම් වෙන කට්ටිය ඉන්නවනම් මගේ පරණ පාඩම් මාලාවක් තියෙනවා grammar වලට ඒ කියන්නේ ඉංග්‍රීසි ව්‍යාකරණ වලට. අනිවාර්යයෙන්ම ඒක තියෙන වෙන channel එක Real Start Vlogs කියලා. අනිවාර්යයෙන්ම ඒ channel එකට ගිහිල්ලා Tamanට අවශ්‍ය නම් ඒ grammar ටික බලන්නත් පුළුවන්. හැබැයි එක දෙයක් මතක තියාගන්න ඕනේ මගේ යාළුවෝ මේ spoken English ඉගෙන ගන්න කවදාවත් grammar ඕන වෙන්නේ නැහැ. ඉතින් ඒකයි මම ඉස්සෙල්ලා කිව්වේ මේ විභාග වලට සූදානම් වෙන කට්ටියට තමයි මේ grammar කියන දේ ඕන වෙන්නේ අවශ්‍ය වෙන්නේ. ඒකින්ද ඒ කට්ටියට බලන්න පුළුවන්. නැතු මේ spoken English කියන්නේ ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න කවදාවත් මේ grammar ඉගෙනගෙන ඉන්න ඕන කියලා දෙයක් නැහැ. ඒක ඔළුවෙන් අයින් කරගන්න ඕනේ. එහෙම දෙයක් හිතේ තියෙනවා නම් grammar ඕනේ නැහැ කවදාවත් මේ ඉංග්‍රීසි කතනය කියන්නේ spoken English හදාගන්න. ඉතින් එහෙනම් ඔන්න ඔය දේවල් ටික හොඳට මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න ඕනේ. දැන් එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. එහෙනම් බලමු මොකද්ද අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ I'm sorry he's not available at present. බලන්නකො මම මීට කලින් මේ available කියන එක ඉගෙනුවා මේ ඉන්නවා කියන අදහස. මේකේ තියෙන්නේ I'm sorry මට සමා වෙන්න. He's not available at present. He's not available at present. මේ he's කියන්නේ මොකද්ද? He is කියන එක. He's not available at present. ඒ කියන්නේ මේ මොහොතේදී ඔහු නැහැ කියන අදහස කවුරු හරි අහනවා. ඩිලාන් ඉන්නවද? ඒ කතා කරන කෙනාට කියන්න පුළුවන්. ඩිලාන් නැත්තම් I'm sorry මට සමා වෙන්න ඩිලාන් මේ වෙලාවේ නැහැ. He's not available at present. අන්නේ විදිහට කියන්න පුළුවන්. ඉතින් නම දාලා කියනවා නම් ඩිලාන් is not available at present. අන්න එහෙම කියන්න පුළුවන්. I'm sorry කියලා මුලින්ම කියන මට සමා වෙන්න අන්නේ විදිහට කියන right. I'm sorry he's not available at present. ඉතින් මම හිතනවා ওই වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I'm sorry he's out of the office at the moment. බලන්නකෝ අපෝ. I'm sorry he's out of the office at the moment. He's out of the office. ඒ කියන්නේ office එකෙන් පිටත කියන අදහස. එයා office එකෙන් එළිය කියන අදහස. He's out of the office. ඒ කියන්නේ ඔහු office එකෙන් එළිය කියන අදහස. I'm sorry මට සමා වෙන්න. මේකෙත් අහන්නේ ඩිලාන්ට කතා කරන්න පුළුවන්ද? දැන් ඩිලාන් නැහැ. එයා office එකෙන් එළියට ගිහලා කොහොමද කියන්නේ? He's out of the office. Office එකෙන් එළියට ගිහිල්ලා කියන එක. He's out of the office, right? ඒකේ තියෙන්නේ I'm sorry he's out of the office at the moment. මේ වෙලාවේ මේ මොහොතේදී කියන අදහස at the moment මේ වෙලාවේදී he's out of the office at the moment මේ වෙලාවේදී එයා office එකෙන් එළිය කියලා කියන්නේ. තේරුණා නේද බලන්නකෝ. I'm sorry he's out of the office at the moment. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් හොඳටම දැන් මගේ යාළුවෝ පාවිච්චි කරන්න ඕනේ. කවුරු හරි කෝල් කරාම තේරෙනව නේද? මේවා මේ නිකන් දෙන දේවල් නෙමෙයි. මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? ඉතින් මට මේවා ටික ඉක්මනින් මගේ යාළුවන්ට කියලා දෙන්න පුළුවන්. මොකද මම ගිය සැරේ පාඩම් මාලාවෙන් මේවා ඕන තරම් මේවා වාක්‍ය හදන හැටි ඒ හැම දෙයක්ම සරලව කියලා දීලා තියෙන හින්දා. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. Thanks for returning my call. බලන්නකෝ මේක මොකද්ද කියලා මම මීට කලින් ඉගෙනුවා. ගිය සැරේ පාඩමින් මම ඉගෙනුවා මේ return කරනවා කියන්නේ. Thanks for returning my call. I'm returning your call. ඒ කියන්නේ මම ඔයාට මේ අපව call back කරනවා. කාට හරි කෝල් එකක් දෙනවා එයා නැහැ. ඊට පස්සේ කවුරු හරි කියනවා එයාට මම කියන්නම් කෝල් කරන්න කියලා. ඊට පස්සේ ටික වෙලාවකින් එයාට කෝල් කරනවා. ඉතින් කෝල් කරපුවම කියන්න පුළුවන් I'm returning your call. ඒ කියන්නේ මම මේ ඔයාට කෝල් බෑක් කරනවා ආපහු. ඒ කියන්නේ ඔයා කෝල් කරපු හින්දා මම කෝල් කරනවා. අන්න ඒ වගේ අදහසක්. ඊට පස්සේ එහෙම කිව්වහම ඔයාට කියන්න පුළුවන් thanks for returning my call. මගේ ඇමතුමට ආපහු ඇමතුමක් ගත්තට ස්තුතියි.
thanks for returning my call. ඉතින් මෙන්න මේ වල මොන හරි අමාරු දෙයක් අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කතා කරන්න. උදේ 6:00 ඉඳන් 11 වෙනකම් මම ඉන්නවා. අනිවාර්යයෙන්ම ඒ වෙලාවේ කතා කරලා මගේ හැම දෙයක්ම අහගන්න පුළුවන්. සමහරක් වෙලාවට මගේ සමහරක් යාළුවන්ට අපහැදිලි තැන් ඇති මේ වල. ඉතින් ඒක ඉතින් අනිවාර්යයෙන්ම කතා කරන්න. බලන්නකෝ වාක්‍යය. thanks for returning my call. මගේ ඇමතුමට ආපහු ඇමතුමක් ලබාගත් එකට ස්තුතියි කියන එක. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. could I have your number again please? බලන්නකෝ කෝල් කරනවා මම. කෝල් කරලා එකිනෙකගෙන් මම නම්බරයක් කියනවා. මොකක් හරි නම්බරයක් කියනවා. ඉතින් නම්බරේ කියනවා. ඇහෙන්න. ඊට පස්සේ ආපහු කියනවා. අනේ මට ආපහු සැරයක් නම්බරේ කියනවද? අනේ මට ආපහු සැරයක් නම්බරේ දෙනවද? කොහොමද කියන්නේ? could I have your number again? ඔයාගේ නම්බර් එක මට ආපහු දෙනවද? could I have your number again? නැවතත්. could I have? අනේ මට දෙනවද? අන්න ඒ වගේ අදහසක්. could I have your number again? ඒ කියන්නේ මට ඔයාගේ නම්බර් එක ආපහු දෙනවද? could I have your number again please? අනේ කරුණාකරලා මට ඔයාගේ නම්බරේ ආපහු දෙනවද? could I have your number again? මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැතිලා මේ could I have කියන එක හොඳටම ඉගෙන ගන්න. can I have කියන පුළුවන් හැබැයි ඊට වඩා ලස්සනයි මේ could I have your number again? තේරුණා නේද? could I have your number again please? තේරුණා නේද? right. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. would you like to leave a message? would you like to leave a message? ඉතින් ඔයා කාට හරි කතා කරාම එයා එතන නෑ වෙන කෙනෙක් ආන්සර් කරන්නේ. එතකොට කියනවා එයා මේ ඔෆිස් එකේ දැන් මේ වෙලාවෙ නැහැ. එයා ගෙදර නැහැ. ඊට පස්සේ කතා කරන කෙනා අහනවා මොකක් හරි පණිවිඩයක් කියන්න තියෙනවද? ඔයා මොකක් හරි පණිවිඩයක් තියෙනවා නම් කියන්න මම දෙන්නම්. මොකක් හරි පණිවිඩයක් තියෙනවද? ඉතින් අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. would you like to leave a message? message එකක් තියන්න ඔයා කැමතිද? ඒ කියන්නේ message එකක් ඔයා දෙන්න කැමතිද? මම ආවහම එයාට මේ message එක දෙන්න. ඔයා කැමතිද message එකක් තියන්න? තේරුණා නේද? ඒ කියන්නේ ඔයා ආසද? ඔයා කැමතිද message එකක් දෙන්න? ඒ කියන්නේ එයා වෙනුවෙන් මට message එකක් දෙන්න. එතකොට මට කියන්න පුළුවන් මේ message එක එයාට. තේරුණා නේද? would you like to leave a message? ඉතින් ඔයාට කාට වුණත් ওই විදිහට කියන්න පුළුවන්. තේරුණා නේද? කොහොමද? would you like to leave a message? කොහොමද? would you like to leave a message? තේරුණා නේද? මේ leave කියන්නේ පිටත් වෙනවා අන්න ඒ වගේ අදහසක්. නමුත් මෙතන තියෙන්නේ වෙනම අදහසක්. දැන් මම කියපු අදහස. තේරුණා නේද? would you like to leave a message? message එක කියන්නේ මොකද්ද? පණිවිඩයක් කියන අදහස. would you like to leave a message? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. can you hold the line? can you hold the line? right. ඔයා කාට හරි කෝල් කරනවා මොන හරි යකින් විස්තරයක් අහනවා. ඉතින් එයා විස්තරය ඇත්තටම දන්නේ නැහැ. ඉතින් එයත් කාගෙන් හරි ඒ විස්තරය අහන්න ඕනේ. එතකොට එයා ඔයාට කියනවා පොඩ්ඩක් ලයින් එකේ ඉන්න පුළුවන්ද? can you hold the line please? තේරෙනවද? මම මීට කලිනුත් මේව උගන්වලා තියෙනවා. hold the line please එහෙම කියන්න පුළුවන්. right. දැන් මෙතන තියෙන්නේ පුළුවන්ද කියලා අහන්නේ. right. can you hold the line? ඉතින් මේකට please දාන්න පුළුවන්. can you hold the line please? අනේ ලයින් එකේ ඉන්න පුළුවන්ද? කරුණාකරලා ලයින් එකේ ඉන්න පුළුවන්ද? can you hold the line? තේරෙනවද? ලයින් එකේ ඉන්න පුළුවන්ද? අන්න එක right. මොකද තිබ්බේ? can you hold the line? hold. can you hold the line? ඔයාට ලයින් එකේ ඉන්න පුළුවන්ද? ඔයාට ඇමතුමේ රැඳිලා ඉන්න පුළුවන්ද? අන්න ඒ වගේ එකක් තමයි මේකෙන් අහන්නේ. right. බලමු එහෙනම් ඊළඟ එක. may I have your name please? may I have your name please? මේක ගොඩක් සරලයි. මට ඔයාගේ නම දෙන්න පුළුවන්ද? right. may I have your name please? may I have your name please? මේ name වෙනුවට ඔයාට ඕන එකක් දාන්න පුළුවන්. may I have your address please? may I have your contact number please? may I have your email address please? අන්න ඒ විදිහට කියන්න පුළුවන්. මට දෙන්න පුළුවන්ද කියලා අහන්නේ. may I have your mobile number please? ඉතින් ඒක අර කාරුණිකව තමයි ඉල්ලන්නේ. තේරුණා නේද? may I have your name please? තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක. may I know who's calling? may I know who's calling? ඉතින් මේක නම් ගොඩක් වෙලාවට වැදගත් වෙන ප්‍රශ්නයක්. මට දැනගන්න පුළුවන්ද කවුද කතා කරන්නේ කියලා? may I know who's calling? may I know who's calling? who is calling? may I know who's calling? may I know මේ who is කියන එක තමයි මේ who's වෙලා තියෙන්නේ. right. may I know who's calling? may I know who's calling? ඉතින් දැන් කවුරු හරි කතා කරනවා. ඔයා දන්නේ නැහැ කවුද කියලා. ඉතින් එතකොට ඔයාට අහන්න පුළුවන් may I know who's calling? ඉතින් මේ වගේ වෙලාවකට මෙන්න මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. may I know who's calling? තේරුණා නේද? ඉතින් මේවා මේ ඉක්මනින් අහන්න ඕනේ. මුලදී පොඩ්ඩක් slow එකේ යන්න. ඊට පස්සේ මේවා ටිකක් ස්පීඩ් කරන්න පුළුවන්. may I know who's calling? ඉතින් අන්න ඒ විදිහට අහන්න. තේරුණා නේද? එහෙනම් බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. හැබැයි මේකේ මගේ වීඩියෝ එකේ මාව නම් පේන්නේ නැහැ. මගේ ෆොටෝ එකක් තමයි පේන්නේ පොඩි තාක්ෂණික දෝෂයක් හින්දා. ඉතින් බලන්නකෝ වාක්‍ය මොකක්ද කියලා. if he could call me back that would be great. ඉතින් මේකත් ගොඩක්ම මගේ යාළුවන්ට අවශ්‍ය වෙන දෙයක්. ඉතින් කාට හරි ඔයා කෝල් කරනවා. කාට හරි කෝල් කරාම එයා නැහැ එතන. ඊට පස්සේ වෙන කෙනෙක් කියනවා එයා දැන් මෙතන නැහැ මේ වෙලාවේ නැහැ. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් එයාට මට ආපහු කෝල් කරන්න පුළුවන් නම් ඇත්තට මේක ගොඩක් හොඳයි කියලා. කොහොමද කියන්නේ? if he could call me back. ඒ කියන්නේ එයාට මට කෝල් කරන්න පුළුවන්, කෝල් බෑක් කරන්න පුළුවන් නම් that would be great. ඒක ගොඩක් හොඳයිලු. කොහොමද කියන්නේ? if he could call me back that would be great. ඉතින් ඔයාට එයාට කියන්න පුළුවන් අනේ එයාට මට ආපහු කෝල් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි කියලා.
තේරුණා නේද මොකද්ද කියලා. පොඩ්ඩක් මම ආපහු එක විස්තර කරන්න. ඔයා දැන් ඩිලාන්ට කතා කරනවා. ඩිලාන්ට කතා කරාම ඩිලාන් නෙමෙයි ආන්සර් කරන්නේ වෙන කෙනෙක්. එයා කියනවා අනේ ඩිලාන් නෑ මේ වෙලාවේ කියලා. ඉතින් ඒ වෙලාවට ඔයාට යාට කියන්න පුළුවන් අනේ ඩිලාන්ට මට ආපහු කෝල් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. එයාට මට ආපහු කෝල් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. අන්න ඒ වගේ දෙයක් තමයි මේ තියෙන්නේ. If he could call me back that would be great. තේරුණා නේද? right. එහෙනම් බලමු අන්තිම වාක්‍ය මොකද්ද කියලා. අන්තිමට තියෙන්නේ may I know whom I'm speaking with. බලන්නකෝ මේකත් අර උඩ වාක්‍යෙට ටිකක් සමානයි. may I know මට දැනගන්න පුළුවන්ද? may I know whom I'm speaking with. මම කාත් එක්කද කතා කරන්නේ කියලා. ඉතින් අර උඩ වාක්‍යෙ මොකද්ද තිබ්බේ? may I know who's calling. මට කියන්න පුළුවන්ද කවුද කතා කරන්නේ කියලා. ඊට පස්සේ තියෙනවා may I know whom I'm speaking with. whom I'm speaking with සමග කතා කරනවා කියන අදහස. බලන්නකෝ මේක. may I know මට දැනගන්න පුළුවන්ද? may I know මට දැනගන්න පුළුවන්ද whom I'm speaking with මම කාත් එක්කද කතා කරන්නේ කියලා. ඉතින් ඔයා දන්නේ නැති කෙනෙක් ඔයාට කතා කරනවා. ඇත්තටම ඔයාට එයාගේ කටහඬ අඳුර ගන්න බෑ. ඉතින් ඔයාට එකපාරට අහන්න පුළුවන් මෙන්න මේ විදියට මට දැනගන්න පුළුවන්ද මම මේ කාත් එක්කද කතා කරන්නේ කියලා. තේරුණා නේද? ඉතින් may I know whom I'm speaking with. may I know whom I'm speaking with. whom I'm speaking with. තේරුණා මේ with කියන එක අනිවාර්යෙන් සමග කියන අදහස. එක්ක කියන අදහස. may I know whom I'm speaking with. right? අන්න ඒ විදියට අහන්න පුළුවන්. මට දැනගන්න පුළුවන්ද මම කාත් එක්කද කතා කරන්නේ කියලා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට උගන්වන්න තියෙන්නේ. මොනවා හරි මේවල අහගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දාලා අහන්න පුළුවන් මගේ යාළුවන්ට. මේවා ගොඩක් සරලයි. ඉතින් මේවා හැමතිස්සෙම ප්‍රැක්ටිස් කරන්න. ඒ කියන්නේ පුරුදු වෙන්න. ඉතින් අන්න ඒකයි වෙන්න ඕනේ එකම දේ. ඉතින් මේවා මේ කටපාඩම් කරා කියලා නම් පොඩ්ඩක්වත් වැඩක් වෙන්නේ නැහැ. ඉතින් මේ ටික තමන්ගේ පවුලේ සමාජිකයෙක් එක්ක නැත්තම් තමන්ගේ යාළුවෙක් එක්ක මේවා හොඳටම පුරුදු වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳටම මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. හොඳටම මේවා ප්‍රැක්ටිස් කරන්න. එකම දේ කට ඇරලා ෆුල් වොලියුම් දාලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳටම මගේ යාළුවෝ දැන් ඔළුවේ තියා ගන්න ඕනේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.